දවසක් කියලා ප්‍රාර්ථනා කරන මගේ යාළුවෝ සියලු දෙනාටම ඉතින් අදත් අපි අපේ YouTube channel එකකින් ඔයාලට ගෙනෙන්නේ අපේ ගෙවතු වගාවට හානි කරන පිටිමකුණන් ඇතුළු සියලුම කුමින් විනාශ කරන බෙහෙතක් හදලා ගන්න හැටි ඔයාලට කියලා දෙන්න. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්තු බෙහෙතක් තමයි මේ තියෙන්නේ. ඔයාලට මේ වීඩියෝ එක තුලින් මම ඉදිරියට මේක කියලා දෙන්නම්. මේක කොහොමද හදාගන්නේ කියලා වෙලා. මේකට කිසිම වියදමක් යන්නේ නැහැ. අපි මේසේ තියෙන දේවල් වලින් උපයෝග කරන අපිට මේක හදා ගන්න පුළුවන්. එහෙනම් අපි මේ වීඩියෝ එකට යමු. ඊට ඉස්සෙල්ලා ඔයාලට කියන්නේ ඉතින් මගේ මේ channel එක තාම subscribe කරලා නැත්නම් channel එක බලලා වෙලා subscribe කරන්න. bell icon එක click කරලා comment එකක් දාලා like එකක් දාන්න. එහෙනම් අපි අපේ වීඩියෝ එකට යමු. තමයි අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ විදිහට බුලත් කොළ 1 2 3 4 5 6 7 8යි 9යි 10යි බුලත් කොළ 10ක් වුණා වෙනවා මේකට. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉගුරු කැබලි ටිකක් ඉගුරු කැබලි ස්වල්පයක් මේකට උණා වෙනවා. ඊට පස්සේ මෙන්න මේ ගම්මිරිස් ඇට 10ක් පමණ උණ වෙනවා. මෙතන තියෙන්නේ 1 2 3 4 5 6 7 8 9 10 ගම්මිරිස් ඇට 10ක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ කොමාරිකා කැබලි ටිකක් ඕනේ මේක හදාගන්න. ඊට පස්සේ මෙන්න මේ අපිට මේ වංගෙඩියක් ඕන වෙනවා. මෙන්න මේ වගේ බෝතලයක් ඕන වෙනවා මේකට. ඊට පස්සේ මෙන්න මේ අපිට මේ වංගෙඩිය වෙනුවට මේ ටික වංගෙඩිය අවශ්‍ය මේ ටික කොටා ගන්න ඕනින්ද මේකට අපිට තව පුළුවනි බෙන්ඩරින් කරගන්නත් පුළුවන් මේ වෙලේ. කොමාරිකා ටික අපි මෙන්න මේ ටික කපා ගන්න ඕන මෙන්න මෙහෙම. මේක අයින් කරලා මේකට ගන්න මේක මැද තියෙන මදේ විතරයි මේකට ගන්නෙ. මේ කොමාරිකා මේ බේත් එකට අපි හදා ගන්නකොට මේක එකතු කරගන්නේ මේක ඇලෙන නිසා තමයි මේ බෙහෙත් එක ගහපුවම පත්ත. ඊට පස්සේ අපි මේ බුලත් කෑලි වලට කඩාගෙන ඒ ටිකයි ඉගුරු කෑලි ටිකයි ගම්මිරිස් ඇට ටිකයි මේකට දාලා වෙලා වංගෙඩියෙන් හොඳට මේ විදිහට කොටා ගන්නවා. මේකට අපි මේ කොටන අතරේ පොඩ්ඩක් වතුර ස්වල්පයක් එකතු කර ගන්න ඕනේ මේකට කෙටෙන්න ටිකක්. දාලා වෙලා හොඳට මේක මේ විදිහට කොටා ගන්නත් පුළුවන්. නැත්තම් අපිට මේක මේ මම ඔය කට්ටියට පෙන්වන්න ඕනේ ඉඳන් මේවා කරලා තියෙන්නේ. නැත්තම් අපිට කෙලින්ම මේ ටික මේ ඔක්කොම එකතු කරලා වෙලා බෙන්ඩරේට දාලා වෙලා බෙන්ඩරේ මේ විදිහට බෙන්ඩර් කර ගන්නත් පුළුවන්. මේක බෙන්ඩර් කරගන්නකොට මේ ටික දාලා වෙලා අපි මේකට වතුර පොඩ්ඩක් එකතු කරනවා. එකතු කරලා වෙලා තමයි බෙන්ඩරේට දාලා වෙලා හොඳට බෙන්ඩර් කරගන්න අපි ගන්නෙ. තියාලුවට තියෙන මේ තියෙන්නේ දැන් අපි බෙන්ඩර් කරගත්තු එක තමයි මේ තියෙන්නේ. මේක හොඳට කොටාගෙන තියෙනවා. මේ විදිහට බෙන්ඩර් කරගත්තු එක අපි මෙන්න මේ වගේ බෝතලයකට මේක එකතු කරගන්නවා. මේක දැන් එතනදී අපි එකතු කරන්න යන්නේ නැහැ. දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ මම හදාගත්තු එක වතුර ලීටරයක් මම දාලා වෙලා ඉස්සල්ලා හදලා තිබුණ එක මේකට දාලා කලවම් කරලා සාදාගන්නේ කොහොමද කියලා තමයි කියන්න යන්නේ. ඉස්සර මේ වගේ වතුර ලීටරයක් අරගෙන මේ භාජනයකට දාගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ බෝතලේ අපි දින 5කට කලින් හදපු එක තමයි මේ තියෙන්නේ. එන්න මේක මේ වතුර භාජනයට එකතු කර ගන්න ඕනේ. මම එකතු කරලා අපි මේ දැන් කෑලි තියෙනවා හොඳට මෙන්න මේ බාල්දියේ මේක හොඳට කලත්ත ගන්න ඕනේ. කොටු කැල්ලක් ආධාරයෙන් හොඳට මේක කලත්ත ගන්න ඕනේ. අර මේ හදාගත්තු එක අපි මේ කාර්යයෙන් මේ පෙරේණයක් අරගෙන ඉවරලා මේක හොඳට ඊට පස්සේ මේකේ බෝතලයකට පෙරා ගන්නවා.
මේක පෙරලා ගත්තේ නැත්නම් අපි අර ස්ප්‍රේ කරන්න ගන්න ස්ප්‍රේ එකේ මේකේ මේ කැලි හිර වෙලා ඉල්ල ස්ප්‍රේ කරගන්න බැරි වෙනවා. අර බටේ දෙකේ කැලි හිරුණාට පස්සේ ස්ප්‍රේ වෙන්නේ නැහැ මේක හරියට. ඒකින්ද තමයි අපි මේ විදිහට පෙරෙන එකකින් පෙරා ගන්න. මේ තියෙන්නේ දැන් මම ඒ පෙරලා ගත්තු එක තමයි මේ වලට පේන්නේ. මේ ඊළඟට දැන් අපි කරන්න යන්නේ මේ දැන් අපි හදාගත්තු එක දෙවෙනි වතාවට හදාගත්තු එක තමයි මේ බෝතලයකට මම එකතු කරගත්තේ. මේ බෝතලයට එකතු කරලා ඉවරලා මේකට මුඩියට උඩට තියන්න ඕනේ සිලි කවරයක්. මෙන්න මේ විදිහට සිලි කවරයක් තියලා ඉවරලා මේක හොඳට කට ඉර වෙන්න වහලා මේකත් දින 4-5ක් පල් වෙන්න තියන්න ඕනේ. දැන් යාළුවනේ අපි අර හදාගත්තු එක මෙන්න මේ වගේ ගස් වලට මේ මිරිස් මගේ මිරිස් සාගාව තියෙන්නේ. ඒ වගේ මේ ඉන්න සත්තුන්ට ස්ප්‍රේ කරන්න ඕනේ. මෙන්න මේ වගේ උඩින් ස්ප්‍රේ කරන්න මේ කුඩයි වුණේ ගහක් තියෙන්නේ. කුඩිත් වගේ සත්තු ඉන්නකොට කුමි හානිය වළක්වා ගන්න පුළුවන් මේකෙන්. ඇත්තටම මේ වගේ දෙයක් හොඳ දෙයක්. අපිට නිවසේදී මේව හදා ගන්න පුළුවන්. දැන් මොකද මේවට බෙහෙත් ගන්න බෑ. අපිට බෙහෙත් නෑ. තිබුණත් තියෙන ගණන් ලොකු ගණන් වලට තියෙන්නේ. ඒකින් දැන් පවතින ආර්ථික ක්‍රමයත් එක්ක ඉතින් මේ වගේ දෙයක් අපි හදා ගන්නවා නම් අපිට ගොඩක් වටිනවා. නිවසේ තියෙන දේවල් වලින් අපිට මේක කරගන්න පුළුවන් ඉඳලා ඉතින් යාළුවනේ ඔයලත් මේක හදලා බලන්න. හදලා බලලා ඉවරලා මේක මේ විදිහට ස්ප්‍රේ කරන්න. කොමි සතුන්ගෙන් ඔබගේ ඉවත්තේ තියෙන බෝගවගාව ආරක්ෂා කරගන්න පුළුවන් ඉතින්. එහෙනම් යාළුවනේ මගේ වීඩියෝ මෙතනින් මම අවසන් කරනවා. ඔයාලා සියලු දෙනාටම නම් ජය වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ඔබ සියලු දෙනාට සුබ දවසක්.